Hello guys, Resourceict YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා Pascal data types ගැන කතා කරන්න. ඉතින් data types කියලා කියන්නේ හැම language එකකටම පොදු දෙයක්. ගොඩක් languages වල මේ එකම data type set එක තමයි තියෙන්නේ. පොඩි වෙනස්කම් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි යමු මොනවද මේ Pascal data types කියලා බලන්න. ඇත්තටම data type කියලා කියන්නේ අපි variable එකකට දෙන value එකකට අපිට දෙන්න පුළුවන් මෙයා මොන ජාතිය data එකක්ද කියන එක. ඒක number එකක්ද එහෙම නැත්නම් ඒක මොකක් හරි word එකක්ද මොකක් හරි එහෙම නැත්නම් decimal number එකක්ද ඔන්න ඔය වගේ අපිට දෙන්න පුළුවන් මේක මොන ජාතිය variable එකක්ද කියලා. ඉතින් මම කලින් පළවෙනි දෙවෙනි වීඩියෝස් වල මේ integer කියන data type එක නම් පාවිච්චි කරා. ඉතින් මම දැන් මෙතනදී සවිස්තරාත්මකව ඔයාලට කියන්නම් මොකක්ද මේ integer data type එකෙන් හැඟවෙන්නේ කියලා. ඉතින් positive or negative whole numbers අපි ගමු variable එකක් මම ගන්නවා මේක age කියලා. එතකොට මේ age කියන variable එකට අපිට දෙන්න පුළුවන් value එකක් විදියට positive number එකක් 2 21 30 40 ඔය විදියට. හැබැයි අපි තව variable එකක් ගත්තොත් වා temperature කියලා temp කියලා මම ගත්තොත් මේක අපිට negative numbers උත් දෙන්න පුළුවන්. positive numbers උත් දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට අපි integer කියන data type එක තමයි පාවිච්චි කරන්නේ. අපි positive එහෙම නැත්නම් negative whole numbers නම් මේ variable එක ඇතුලේ store කරන්නේ. එතකොට අපි මේ variable එකට data type එකක් දෙනවා integer කියලා. ඔයාලට මතක ඇති මම variables declare කරනකොට කතා කරා අපි මේක මම මේ සරලව ලියලා පෙන්නුවේ ඔයාලට. අපි variable එකක් declare කරද්දී අපි කොහොමද ලියන්නේ කියලා මම කලින් කතා කරලා තියෙනවා. එතකොට අපි ලියන්නේ var temp අපි හිතමු temperature කියලා මම temp කියලා ගන්නම් colon integer. අපි මෙන්න මෙහෙම තමයි variable එකක් declare කරන්නේ. එතකොට මේක ඇවිල්ලා integer type එකේ variable එකක්. එතකොට program එක identify කරගන්නවා temp කියන මෙන්න මේ variable එකට අපි අදාළ කරලා තියෙන temp කියන මේ variable space එක ඇතුලේ store කරන්න පුළුවන් integer data types විතරයි. එතකොට කවුරු හරි user කෙනෙක් මේකට 0.3 වගේ දෙන්න ගියොත් මෙන්න මෙයා මෙතනදී error එකක් දෙනවා. මොකද decimal values integer data type එකට store කරන්න අපිට බෑ. හරි. ඊළඟට දෙවෙනි එකට අපි ගියොත් දෙවෙනි එක real. real කියන data type එක තියෙන positive or negative decimal numbers store කරන්න. ඉතින් අපි හිතමු var අපි දෙමු height එක වගේ. මෙතනට අපිට දෙන්න පුළුවන් data type එක real කියලා. height එක අපිට points වලින් දෙන්නත් පුළුවන්. එතකොට negative decimal values නම් අදාළ වෙන්නේ නැහැ. නමුත් සරලව මම ඔයාලට example එක කියලා දෙන්නම් 60.5 kg වෙන්න පුළුවන් height එක. එතකොට decimal number එකක්. අපි හිතමු මොකක් හරි variable එකක වාට negative මේ store කරන්න ඕනේ නම් එතනදී negative values උත් මේකේ store කරන්න පුළුවන්. ඊළඟට boolean කියන එක. boolean වලදී true false තමයි හැම වෙලේම values විදියට අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේක ඇත්තටම question එකක්. is married. ඔන්න ඔය වගේ. is married. එතකොට අපිට true කියලා එක්කෝ store කරන්න පුළුවන්. එහෙම නැත්නම් false කියලා store කරන්න පුළුවන්. ඉතින් ඔය වගේ එකකදී තමයි අපි boolean කියන data type එක පාවිච්චි කරන්නේ. අපිට ඕනනම් මේකෙන් හදන්න පුළුවන් var married boolean. ඒතර මේකේ store වෙන්නේ true ද false ද කියන එක. ඊට එහා මේකට yes no එහෙම නැත්නම් numbers එහෙම ඒවා මොකුත් store කරන්න බෑ. ඊළඟට char කියන data type එක. char කියන්නේ අතරම character කියන එක. මෙතනදී එක character එකයි store කරන්න පුළුවන්. අපේ computer එකේ තියෙන එක character එකක්. ඒ කියන්නේ අපේ keyboard එකෙන් අපිට enter කරන්න පුළුවන් එක character එකක් විතරයි අපිට මෙතනදී store කරන්න පුළුවන්. උදාහරණයක් විදියට ගත්තොත්
මම දානවා grade එක. වා grade. grade කියලා කියන්නේ Aද Bද Cද කියන එක ඔයාගේ marks අනුව ගන්න grade එක. ඒතර මට ඒකට දෙන්න පුළුවන් char කියන data type එක. මොකද අපි එක character එකයි මෙතනදී store කරන්නේ. එතකොට උදාහරණයක් විදියට තව දෙයක් මම කියන්නම්. character එකක් එහෙම නැත්නම් string value එකක් අපි store කරනකොට හැම වෙලේම අපි single commas use කරන්න ඕනේ. උදාහරණයක් විදියට කිව්වොත් අපි grade කියන එකට value එකක් දෙන්න ගියොත් single quotation ඇතුලේ තමයි මේ විදියට අපි value එක store කරන්න ඕනේ. ඊළඟට string වගේ එකක් නා string කියන්නේ word එකක්. characters කිහිපයක එකතුවක්. ඒකට string එකක් වගේ ගන්නවා නම් මම දෙන්නම් name කියන string එක. එතකොට මම දුන්නොත් සුනිල් කියලා. එතකොට ඒකත් අපි ලියන්න ඕනේ single quotes ඇතුලේ. මෙන්න මේ විදියට. එතකොට විශේෂයෙන් මතක තියාගන්න character string කියන මේ data types දෙකේ values අපි store කරද්දී single quotes ඇතුලේ තමයි අපි value එක store කරන්න ඕනේ. ඒක මතක තියාගන්න විශේෂයෙන්. අනිත් ඒ වගේදී හැම ප්‍රශ්නයක් නැහැ. ඉතින් දැන් අපි පොඩි practical එකක් එක්ක බලන්න ඕනේ කොහොමද මේව වැඩ කරන්නේ කියන එක. right මම turbo pascal open කරගන්නවා. file ගිහලා new program එකක් ගන්නවා. මම program types කියලා දෙන්නම්. හරි. ඊට පස්සේ දැන් අපි ඔන්න variables declare කරන්න යන්නේ. මම දානවා num. මේක මම integer type data එකක් විදිහට තමයි store කරන්නේ integer. ඒකට මම තව variable එකක් හදනවා. deci කියලා decimal numbers store කරන්න පුළුවන් එකක්. මම මේක දෙනවා real කියන data type එක. ඊළඟට මට හදන්න ඕනේ boolean values store කරන්න පුළුවන් එකක් present. මෙයා present ද absent ද වගේ එකක් true ද false ද වගේ අපිට දාන්න පුළුවන්. මම දානවා boolean. ඊළඟට තව එකක් හදනවා අපිට තව ගන්න ඕනේ string එකක් නිසා name කියලා දාන්නම් මම. මෙයා string. ඊළඟට තව එකක් ඕනේ මට grade කියලා ගන්නම් මම. මේක character එකක් char කියලා දානවා. හරි. එතකොට මම මේකේ ඊළඟට user input එකක් ගන්නවා right ln enter value කියලා දානවා මම. හරි මෙතනින් මට prompt කරන්න ඕනේ command prompt එකේ value එකක් මේකට කලින් මට begin කියලා දාන්න ඕනේ. begin. මම prompt කරන්න යන්නේ value එකක් command prompt එකට. ඊට පස්සේ user දෙන input එකත් එක්ක අපි බලනවා. මේක read ln දාන්න ඕනේ. read කරගන්නවා මේ user input කරන value එක. ඒක store කරන්න යන්නේ මම මුලින්ම deci කියන variable එකට. හරි deci කියන variable එකට store කරන්න යන්නේ. ඊට පස්සේ right ln මම deci කියන variable එක write කරන්න යනවා. මම මේක run කරන්නයි යන්නේ. file එකට ගියා. run කරන්න යන්නේ. enter value මම දෙනවා 6 කියලා. එයා ඒක convert කරලා තියෙනවා බලන්න. මම 6 කියන whole number එක දුන්නේ. එයා ඒක convert කරලා තියෙනවා decimal value එකට. right ඉතින් ඔන්න ඔය විදිහට තමයි data types එක අපි deal කරන්නේ. එතනදී ඔයාලට පැහැදිලි ඇති මට එක විදිහේ data types create කරන්න පුළුවන්. ඊට පස්සේ ඒවට ඒ වගේ values දීලා output කරලා බලන්න පුළුවන්. ඉතින් මෙතනදී 6 දුන්නාම එයා එක decimal එකකට convert කරලා 6.000 කියලා අරගෙන තියෙනවා. ඊළඟට අපි තව කොටසක් ගැන කතා කරනවාද variables and constants ගැන.
මේකත් එක්ක මම තව පොඩි එක්සැම්පල් එකක් ඔයගලන්ට කරන්නම්. variable එකක් සහ constant එකක් කියන්නේ මොකක්ද? constant එකක් හැම වෙලේම change කරන්න අපිට බෑ. program එක ඇතුලේ ඒක declare කරාට පස්සේ අපිට ආයෙ මේක change කරන්න බෑ. හැබැයි variable එකක් අපිට සැරෙන් සැරේට change කරන්න පුළුවන්. variable එකක values අපිට සැරෙන් සැරේට change කරන්න පුළුවන්. constant එකක values අපිට change කරන්න බෑ. ඉතින් අපි පොඩි practical example එකක් එක්ක බලමු. right මම turbo pascal open කරගන්නම්. අපි බලමු constant එකක් සහ variable එකක් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා. මම new file එකක් ගන්නවා. අරගෙන මම දාන්නම් program new කියලා ගන්නම් මම. හරි. ඊට පස්සේ මට variable එකක් ඕනේ වා නම් කියන එක ගන්නම්. මේකේ data type එක මම දෙනවා integer. හරි. ඊට පස්සේ මට ඕනේ constant එකක් const. මම මේක දෙන්නම් number කියලා constant number එකක් දෙනවා මම. constant number එක 100. හරි. const equal 100 කියලා දෙන්න ඕනේ. ඊළඟට වා වලට අපි වා නම් කියලා variable නම් කියන එකට ඕන value එක අපි user ගෙන් ගමු. begin කරා right ln අපි ලියනවා enter නම් කියලා ලියන්නම් මම. right ඊට පස්සේ read ln නම් කියන එක read කරමු. right ඊට පස්සේ මට ඕනේ මෙතනදී prompt කරන්න right ln කරන්න මම right ln num minus number user දෙන number එකෙන් number කියන constant එක අඩු කරන්න ඕනේ. හරි. ඊට පස්සේ ඒක write කරන්නයි කියලා තමයි කියන්නේ read ln. හරි. මම මේක end කරන්න. බලමු මොනවා හරි issues තියෙනවද කියලා compile කරලා බලමු. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට run කරගන්න පුළුවන් program එක. program එක run කරන්න කලින් මතක් කරලා program එක save as ගිහලා save කරන්න. මම new කියලා save කරන්න. save කළේ නැත්නම් මේක ඔයාලට හම්බ වෙන්නේ නැහැ ආපහු use කරන්න. මතක් කරලා save කරගන්න. හරි. අපි run කරා enter number මම දානවා 500 කියලා. right? ඔයාලට එතකොට 400 කියලා answer එක prompt කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි constant එකක් පාවිච්චි කරන්නේ. ඔන්න දැන් මම තව පොඩි වැඩක් කරන්න යන්නේ. මම මේක open කරගන්නම් මගේ new කියන එක. file ගිහිල්ලා open කියලා අරගෙන මම දෙනවා new කියන එක open කරගන්න. දැන් මම මේක ඇතුලේ පොඩි වැඩක් කරනවා. මම ලියනවා number colon equal 50 කියලා. right අපි save කරනවා file save කරලා compile කරනවා. error එකක් පෙන්නනවා error in statement. එතකොට error 113 කියලා තමයි තියෙන්නේ. ඒතර මේ error code එක ඔයාලට Google එකේ search කරලා බැලුවොත් ඔයාලට බලන්න පුළුවන් මොකක්ද error එක කියලා. අපි constant එකක් ආපහු change කරන්න try කරනවා. 100 කියලා දුන්නු constant එක අපි ආයෙ change කරන්න try කරනවා. ඒකයි මෙතන තියෙන ප්‍රශ්නේ. දැන් මම මේකට පොඩි වැඩක් කරනවා. මම මෙතනදී දෙනවා number කියන කොහොම තියමු. මම තව variable එකක් හදා ගන්නවා. num එකයි ඊළඟට මම හදන්නම් count කියලා එකක් හදන්නම්කෝ. හරි count එකට මම value එකක් දෙන්නම් මෙතනම. right මම මෙතන උඩදී program එක උඩදී දෙන්නම් count colon equal 10 කියලා. ඊට පස්සේ මම මේ program එකේ යට හරියදී ආයෙ දෙනවා count colon equal 50 කියලා. right දැන් බලමු අපි compile කරලා මේ issue එකේද කියලා. නැහැ. successfully compile වුණා. මොකද්ද මෙතන තියෙන ප්‍රශ්නේ? count කියලා කියන්නේ variable එකක්. ඒකට අපිට variable එකක් change කරන්න පුළුවන් program එක ඇතුලේ. හැබැයි
අපි කොන්ස්ටන්ට් එකක් චේන්ජ් කරන්න ගියාම තමයි error එකක් පෙන්වන්නේ. ඕනනම් මම මේකත් run කරන්නම්. අපි number එකක් දාමු 78 කියලා. -22 තමයි output කරන්නේ. මොකද අපි code එක change කරපු නිසා. -22 තමයි output එක පෙන්වන්නේ. ඔතන වෙන්නේ 78 ගෙන් 100 අඩු කරනවා. එතකොට minus value එකක් තමයි output වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා කොහොමද constant එකක් සහ variable එකක් use කරන්න කියලා. ඉතින් අදට මම වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඊළඟ වීඩියෝ එකේදී මම Pascal operators ගැන කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හැමෝටම සුබ දවසක්.